හෙලෝ සාදරයෙන් පිළිගන්නවා ඔයාලව අද තිමා ටෙක්නික් YouTube channel එකට. අද මම එකට කියලා තියෙන්නේ තවත් WhatsApp එකේ අලුත් ට්‍රික් එකක් ගැන. වීඩියෝ එකට යන්න කලින් මතක් කරනවා අපේ YouTube channel එක subscribe කරලා නැත්නම් subscribe කරලා ඊට පස්සේ බෙල් අයිකන් එක තෝරලා දාන්න යන්න. මගේ වීඩියෝ ගැන මොන අදහස් තියෙනවා නම් පහළින් කමෙන්ට් එකකුත් දාන්න යන්න. හරි එහෙනම් අපි වීඩියෝ එක බලමු කොහොමද මේක කරන්න කියලා. ඔය කට්ටිය මේක කරන්න ඔය කට්ටිය WhatsApp එකට යන්න ඕනේ. මම මෙහෙම මගේ WhatsApp එකට යන්නම්. WhatsApp එකට ගිහිල්ලා ඔය කට්ටියට හයිඩ් කරන්න ඕනේ chat එක දැන් ලොක් කරලා හයිඩ් කරන්න ඕනේ. මම මේ chat දෙකක් අරගෙන ලොක් කරන්න. ඔය කට්ටිය මෙතන ඔය කට්ටිය face lock fingerprint එකක් දාන්න බලන්න. දැන් මගේ ෆෝන් එකේ ලොක් එක මං දාන්නම්. හරි. හරි දැන් මම මෙහෙම චැට් දෙකක් ලොක් කරලා තියෙන්නේ. මම මේකෙන් දැන් බැක් එන්නම්. කට්ටියට බලන්න බලන්න දැන් මම මේ ලොක් කරලා කියලා මෙතන උඩින්ම පෙන්නලා තියෙනවා. ඒක හින්දා ඕන කෙනෙක් දන්නවා මෙතන මේ චැට් එක හයිඩ් කරලා තියෙන්නේ කියලා. අපි බලමු කොහොමද දැන් මේ ලොක් චැට් කියන එකත් අයින් කරන්න කියලා. ඔය කට්ටිය මේක ලොක් චැට් කියන එකට යන්න දැන්. ඊට පස්සේ ඔය කට්ටියගේ පාස්වර්ඩ් එක ගහගන්න, ෆේස් ලොක් එක හරි ෆින්ගර් එක හරි ඒක දුන්නත් කමක් නෑ. හරි ඔය කට්ටිය මෙතන මේ ආවට පස්සේ මෙතන බලා ගන්න පුළුවන් ඔය කට්ටිය ඩොට් තුනක්. ආන් ඒ ඩොට් තුන උඩ ටච් එකක් දෙන්න. ඊට පස්සේ බලන්න තියෙන එකට චැට් ලොක් සෙටින් කියලා එකක්. ඒකට යන්න. ඊට පස්සේ ඔය කට්ටිය මෙතන බලා ගන්න පුළුවන්. මෙතන බලා ගන්න පුළුවන් ඔය කට්ටියට හයිඩ් ලොක් චැට් කියලා. ඒක ටර්න් ඔන් කරගන්න. ඊට පස්සේ මෙතන එනවා create secret code කියලා ඒක දෙන්න. ඊට පස්සේ ඔය කට්ටිය මෙතන මොකක් හරි සීක්‍රට් කෝඩ් එකක් දෙන්න. ඔය කට්ටිය මෙතන ඉමෝජි වර්ඩ් ඕන එකක් දෙන්න පුළුවන්. මම මෙහෙම ඒ අකුරු හතරක් දෙන්නම්. ඊට පස්සේ ආයෙත් ඒ කෝඩ් එකම දෙන්න ඕනේ. හරි අපේ වැඩේ දැන් ඉවරයි. අපි දැන් මෙතන යන්. ඔව් ඒ කට්ටියට බලන්න පුළුවන් දැන් මෙතන කලින් වගේ ලොක් චැට් කියලා පෙන්වන්නේ නෑ. දැන් අපේ වැඩේ සාර්ථකව ඉවර වෙලා තියෙනවා. හරි අපි බලමු කොහොමද දැන් මේක දැන් අපිට දැන් ඒ චැට් එක ඕපන් කරගන්න කියලා. ඒ කට්ටිය මෙතන සර්ච් බාර් එක ක්ලික් කරගන්න. ඊට පස්සේ ඒ කට්ටිය අතන එක සීක්‍රට් කෝඩ් එක මෙතන ගහන්න ඕනේ. ඊට පස්සේ ඒ කට්ටියට බලා ගන්න පුළුවන් මෙතන තියෙනවා අර ලොක් චැට් කියලා මෙතන තියෙනවා. ඊට පස්සේ ඒක ක්ලික් කරන්න. හරි එතකොට ඔය කට්ටියට බලා ගන්න පුළුවන් අපේ හයිඩ් කරපු චැට් එක මෙතන තියෙනවා. හරි ඔහොම තමයි අද වීඩියෝ එකේ WhatsApp එකේ ලොක් කරලා තියෙන චැට් හයිඩ් කරන්නේ. මම තව එක ට්‍රික් එකක් කියලා දෙන්නම්. ඔය කට්ටියට දැන් ඒ දාපු සීක්‍රට් කෝඩ් එක මතක නැත්තම් ඒක අයින් කරගන්න කොහොමද කියලා බලමු අපි. ඔය කට්ටිය එතන ඩොට් තුනට යන්න. ඊට පස්සේ දැන් සෙටින් වලට යන්න. හරි ඊට පස්සේ ඔය කට්ටිය ප්‍රයිවසි වලට යන්න. ප්‍රයිවසි වල ඔය කට්ටිය පල්ලෙහාට ගිහපුවම බලා ගන්න බලන්න ඔය කට්ටියට චැට් ලොක් කියලා තියෙනවා. ඒකට යන්න. මෙතන unlock and clear lock chat කියලා තියෙනවා. මේකෙන් එන්නේ ඔය කට්ටියට දැන් ඔය කට්ටියගේ දාපු සීක්‍රට් කෝඩ් එක මතක නැත්තම් මෙතන ඔක්කොම රීසෙට් කරනවා. එතකොට ඔය කට්ටියගේ ඒ චැට් හයිඩ් කරලා තිබ්බ චැට් වල හිස්ටරි එකවත් නෑ. ඊට පස්සේ එතකොට ඔය කට්ටිය අලුතින් ඒ කට්ටියට මැසේජ් කරන විදිහට තමයි මැසේජ් කරන් තියෙන්නේ. මේක කරන්න ඕනේ කට්ටිය ඔය කට්ටියගේ සීක්‍රට් කෝඩ් එක අමතක වුණොත් විතරයි. හරි අද මං වීඩියෝ එක කට්ටියට ගෙනාවේ WhatsApp එකේ ලොක් කරලා තියෙන චැට් කොහොමද හයිඩ් කරන්න කියලා. අදත් මගේ වීඩියෝ එක හොඳයි නම් පහළ තියෙන subscribe button එක subscribe කරලා ඊට පස්සේ තියෙන බෙල් අයිකන් එක තෝරලා දාගෙන.. පහළ තියෙන ලයික් බටන් එක ප්‍රෙස් කරගෙන යන්න. කට්ටියට මගේ වීඩියෝ ගැන මොන හරි අදහස් තියෙනවා නම් පහළින් කමෙන්ට් එකකුත් දාන්න යන්න. හරි එහෙනම් අදට මගේ වීඩියෝ ඉවරයි. හැමෝටම ජය වේවා.